මාර වර අපි සුමිතුරු ඇඟිලි ගැන නින්ද නැතුව 25 දින ලංවන තුරු. මාතර පස් පොකුරු පිටින් නගා සිනා හඬ පිවිතුරු දිවපාක් වෙත ආවේ සතුට බෙදා ගන්න මිතුරු. අපි හයවෙනි හමුව ඔන්න ආව මෙදා දකුණු ලකට මාතර පුරවරින් තමයි හවුල එකතු කෙරුවේ එකට. එදා මෙදා තුර සිරිලක වටේ ඇවිදලා හැබෑට ගල් පුරේ සිරි විඳින්න ආවයි අපි මේ පැත්තට. ඈත් එකතු කර වඳිනවා සිත්ගත් තුරු මාපියන්ට ආදරය පුද කරනවා දකුණු ලකට ආසෙමාට. වසර 40ක අතීතේ සිහිකර සිත් පිනව ගන්නට මෙය නුඹ අවස්ථාව වියළු සුළල් පද බඳින්ට. හරිත වර්ණා සිරියගත් අපේ ලස්සන නිල් වලාව පිළිගත්තා ඇය හැමෝම මවලා පිය කරු සිනාව. 86 කෙල්ලෝ කොල්ලෝ පීඨය වෙත ආලතාව සිහි කරන්නේ ආදරයෙන් ඇය අප හා වැඩි දයාව. මිහි වැටෙනා උදෑසනේ දැස් පියාගෙන ඇවිත් පීටි කිට් එක ඇඳලා කෝලින් කළ පාර මැද්ද. වෙලාව නම් වෙලාවමයි ඇයි ඔබලා දන්නේ නැද්ද? අපි පලියක්කාර මැතිඳු කළා නේද සිංහනාද? ඒ ඇඳුමෙන් මේ ඇඳුමට මාරු වෙනවා තත්පරේට ලෙක්චර් හෝල් වෙත යන්නේ දෙන්න දෙන්න ගෙට එළියට. හැකියාවෙන් වෙනස් ඇත්තෝ හඳුනාගෙන හරි අගේට පාර කපා දුන්නා අපට ජීවන මඟ යන්න පෙරට. නන්දා මාලනී මැඩම් එනවා වගේ ඇයි මිතුර කබඩ ගේ දෙකට නැමිලා අනිකට වහගත්තා ඒ දොර. පතිරණ සර් ඒ පැත්තෙන් යනවා අල්ලන්නට හොර සර්ව දැකලා තම කිව්වා කොළ කොල්ලෝ මෙහාට වර. මැඩම් ගේ රැකලා නොවේද කිචන් එකේ රෙස්පෙක්ට් එක වාද විවාදත් අඩු නෑ ෆුඩ් කමිටිය එයා එක්ක. මොකද්ද ඔය සද්දේ කියලා ඔන්න එනවා සිකියුරිටි එක ඉඩම රැගෙන ටක ටක ගෑවුව හැන්ද එක්ක. චූටි එකක් පිරිමි එකක් හොඳ කෙලින් නිකට කෙලින් ඒ කොළුව කොහෙද ඔය ඇස් දෙක මෙහි හරව ගනින්. නරපණුවෝ උඹලා දෙන්න ඔන්න ඔහොම දන ගහපන් කකුල අත ගාන ගමන් ඩඩ්ලි සර්ව සිහි කරපන්. මිනි පහනක් දැල්වේවිද කිරයක් නා නැත්නම් අපගේ සිත් සැනසේවිද මාපියෝ ගුරුවරු නැත්නම්. අනාගතය හැඩවේවිද අතීත පුදසුන නැත්නම් අද දින සතුටක් ලැබේද ඔබ අප එක් වුණේ නැත්නම්. ගාලු මිතුරනි ඔබ වද වෙන්න ඇති කැප වෙන්න ඇති අපහසුතා විඳගෙන ඔබ අප වෙනුවෙන් වෙහෙසෙන්න ඇති. අප දැකුමින් ඔබේ වෙහෙස මතකට හෝ දුරු වෙන්න ඇති අනාගතේ සරු වෙන්නට මේ කළ පින හොඳටම ඇති. වසර 40 කාලය සැනසුම් සුසුමක් වේවා ආදර ගුරු මව්පියවරු සියලු දෙවියෝ සුරකීවා. යහපත් සුභාන් සිතිවිලි විශ්වයේ රැව් පිළිදේවා මතු මධ්‍යයේ ඔබ හා අප ආදරයෙන් එක් වේවා..